මංගල රිනෙක්ස් අපේ රටේ ගායනයට දක්ෂ දරුවන්ට තරුණයන්ට තරුණියන්ට ඒ වගේම මං වගේ තාත්තලට ගායකයෙක් වෙන්න පුළුවන්. මං වගේම තවත් මහපොළොවේ ජීවිත ඔබෙන් මේ වරේ ලබන්න සූදානමින් සිටිනවා. මේ මහපොළොවේ ජීවිත ආසට ඔසවන්න පුළුවන් ආදරණීය ඔබට විතරමයි. ඒ වෙනුවෙන් ඔබත් දැම්ම හිරුස් ටැප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔවුන්ගේ ජීවිත ආසට මොස්වා. හිරුස්තා සීසන් 4 දැන්ම හිරුස්තා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න.